സാഗറുടെ രാത്രി നിന്ന ഗെയിമിനകത്ത് ഗിവിഗി ജീവിതേ സുന്ദരം രാത്രിയത് നോയിനാൻ ദുഃഖുരം രാത്രിയതുക്കിയ ഓട്ടൻ ഇനവാക്നത്ത് ഉദയം മൂന്നമതു ഹാതുപെല്ലാം എത്തെ ഓ ബലുവേ ജീവിതയില്ലാത് സിയല്ലട്ടം വട ഈ ഹാദ സുന്ദരേ ഉദയ ഓ എന്തെങ്കിലും മുളിമ്മകിയെ സുജാതാകെ കാമറേട്ടെ ഹേഗെ അത് അദ്ദരഹിന്ത് സാഗറേ ദിപ ആദരയും പിരിമത്തേ മീകിയ അമ്മാകെ ദിപ പിരിമതിന്നാക്വനി ഹെങ്ങീമ ഓട്ട ദനുണി സുജാത ഹരി കൊള്ളാദിസ ബലാവുണ്ണി കന്തുലുപിരി തിന് തിനി ഓ ഫാം ഹൗസകി എന്നട്ട ഹതനാ ബവ് ഹെ തെനകിനുണ്ണായ് മഹത്യോ മൈ അന്നകിയലാമ്മി സാഗര ഹിമമ കീവിയേ സുജാതാട്ട ഹെണ്ടുണി ഹേമമ നെഗിറ്റ വിത് കൊള്ളാ വെല്ലന്ന കത്തായ് ആയ് കവതാര മീ അമ്മാവ് ബലാന്ന് ഇന്ന് രത്തരം പുതി ഇനോ അമ്മി ഇക്മനട്ട ഇനോ മങ് ഒയാട്ട കൊട്ടാത് തീവൽ തിന്ന് ഉണ്ണാ പുതി ദന്നോ അമ്മി മൈ അന്ന് ഏവ തറകിന കീല ഹിതന്ന അമ്മി സുജാതാട്ട എത്തട മീലും തുന്നി നെത്ത് മൊന്നതേ ഉണത് പരിസമിൻ ജീവ തിന്ന മഹത്യോ ഓ ഏമം അകിയ ദിപാമൂല വേട്ടി അകിയ ദിപാ സിപകത്തി സുജാത ഓ വെനന്തകത്തി ഓ നെഗിറ്റുവായ് കില്ല പെലേ പുതേ എയാമട്ട കിവിയ അമ്മി ദവസക ഇന്ന കീല എക്കകിനിയന്ന് സുജാതാട്ട കില്ലകിന പുതുമനത് തൂണുവാൻ സർണായി മങ്കിയും കഥാ കരണ അമ്മി വാ കവതാരി ഇനോനി പുതേ എത്തരം ഇനോ അമ്മി സാഗര അന്നട്ട ഹരി തവത്തവ കേദസ ബലുവായ് അമ്മി മൻ ധർമ്മരാജ ഹോസ്റ്റലിലേക്കട്ട് ഗിഹി പൊടി ബേബിയു ബലന്നത് അനേ ഒയാകി മല്ലിനി പറ്റിയോ എത്തരമ മമ ഹിതു ഏമായി സാഗര ഇൻപസു ആവേ ദയാശ്രീ മാതാകെ കാമരട്ടെ സർ ഓ ദയാശ്രീ മാതാകെ എന്ത അദ്ദരഹിന്ത് കഥാകലേ ദയാശ്രീ മാതാ കൊള്ളാദസ ബലാവുണ്ണേ പുതുമേനി മമ സർ വെന്തലെ അന്നാവേ ദയാശ്രീ മാത എന്തെ നെഗിറ്റ് കൊള്ളാകെ ഉറത്തലവലിങ് അല്ലാ കത്തേ ബട്ട ഹറിയനോ പുത സർ മട കൊട്ടാ തേവൽ കിയല ദുണ്ണ ഉബൻ മട കൊട്ടാ തേവൽ കിയല ദുണ്ണ പുത കവതാവത് വെട്ടെന്നെ ബാ നെഗിറ്റിനോ സർ സാഗര ഹിമം കീവേ കെല്ല കൊള്ളാവ വേട്ടയും തത്തേ കോമ കൊടകത്താത ഇഹുട പുതുമേ സാഗര ഹിമം ധനോബാഹുട വെന്തേ ഉപവാകെ കൊള്ളേക്ക് തെനകട്ട് എന്നെ മോണ് ഹിമ തെനകട്ട് ആപ്പു ദാകട്ട് മീ നാക്ക് സർവത് ബലാന്ന് വരേ ഹേമ കിയാൻ നിപാസ് ദയാശ്രി മാതാ മോതകട്ട് കൊള്ളാവ വെല്ലത കത്തേ ദവസക്ക് ഉമ്പട്ട് എന്നെ വേ പുത ഓ സർ സാഗര അതി പ്രേമ ഉണ്ണി അണ്ണമിനി ഓ ദുട്ടോനോ പ്രേമ ഓ എല്ലത കത്തായ് എൻ്റെ വായ് മട്ട ഹിട്ടപ്പു എക്കമാക്ക സാഗര വയവ് മോഹത്തക്കട സിപ്പകിന് കീവേ തുണ്ണുവാൻ സർണായ് മല്ലിയേ വാട തുണ്ണുവാൻ സർണായ് മിസ്സോ ഹുന്നിട്ട് ബലാകന്ന് സാഗരായിട്ട് വന്നിട്ട് പാത്തെത്തി ഹേമോവ നെഗിറ്റോ വെല്ലത കത്തായ് മിസ് കവധാരി ഓ മങ് ഇനവാക്കേ ഇന്നരാത്രം ഇതാര തെന്നി ബടകിന്നി മട കറവല ബന്ധുമായി ഒന്നും പറയപ്പോ ഏക്ക് ബത്തോണ സാഗരക്ക് കന്തുള കേമം ഓകെ മൂന്ന് അദ്ദരം പെരളീകേ സാഗര അവസാനം അതാവട്ട പ്രേമാകെ ഹിസ സിപ്പകിന് കുസ്സിയും പിറ്റുപോവായി തെങ്ങെത്തി സമുദിന്നിട്ട് അമാറും മൂത്തെ സാഗര ബാഗേത് കറട്ട തമാകിന് കില്ലക്ക് കാമരട്ട് ഗിയേ ഏ സമഗമ പാന്തര പത്തിനിട്ട് ഗിക്കുന്തും തറാം ഹണകി ഏ കേകാസമി എണ്ണുവായ് ദുഗനാ സുജാത ദയാശ്രീ മാത പ്രേമ സപ്പൂകി കാമരെ ദുറക്കടാസൽ നതറവിയ മാവതാലെ അന്നിപ്പാ രത്തറ താലെ അന്നിപ്പാ കില്ല കേകാസമി എണ്ണുവായ് സുജാതാകെ കന്തുലുപിരി ദിനത്തി പെലുവേ ദയാശ്രീ മാതാ ദശേ പ്രേമ ഭിത്തിയിട്ട് ഭരവി മൂന്നീട്ട് ഭരകളായ മടുവാനത്തു ജീവത്തിന് ബേസാഗറായി മം മെരേ മം മെരേ ദയാശ്രീ മാതാ ഹിമമ സുജാതാവ്
තම උරතලයට බර කරගත්තේ. සුජාතාගේ දෙනිතින් කඳුළු පෙරලි පෙරලි නුණුවත්තක් ගලා යන්නට විය. මේ මහදුකගේ කොල්ලාත් පව්ය, කෙල්ලත් පව්ය. දෛවයේ මේ රුදුරු මොහොතට මුහුණ දෙන්නට අමාරුය. මේ වියෝගයට මුහුණ දෙන්නට තම කෙල්ලට කොහොමටත් අමාරු බව සුජාතා දනි. මාව දාල යන්න එපා සාගරයි. සුජාතාට යහඳ ඇසුනි පතනේ ඇතින්මිනි. මං යන්න මොන චූටිමිනික. මං කවදර ඉන්නම්. පුදු සරණයි. පරිස්සමින් ඉන්න. සාගර අවසාන වතාවටත් ඇගේ හිස සිඹ කිහිවේ. සපෝ එහෙම මහෝගේ දෙපා පාමුල වැටුනාය. සාගර එහෙමම පාත්තේ ඇව නැගිට්ටවා පපුවට තබා ගත්තේ. අනන්ත දුකකින් ගැහෙන හදවත් එක මොහොතකට ලංලංව තිබුණි. නොසිතූ මොහොතක සාගර ඇව අතහැර කාමරින් පිටතට ආවේ. සපෝ එහෙම මැඳේ පෙරලීගෙන ඇඬුවාය. කඳුලින් තෙත් වූ සාගරගේ මුහුණ සුජාතා දයාසිරි මහතා ප්‍රේමත් එහෙමම දැක්කෝය. යන්නම් අම්මේ, යන්නම් සර්. සාගර දෙවනවතාවටත් පහත් වී ඔවුන්ට වැන්දේ. පරිස්සමින් රත්තරන්. සුජාතාට කියාගන්න තිබුණේ එපමණකි. ඇයි එමම තොල්පට තද කරගෙන දිනිත් ඉවතර ගත්තාය. සාගර එමම ෆාම් හවුස්සගේ පඩිපෙළ බැසගෙන පතනේ පාරට පිවිසෙන සුජාතාත් දයාසිරි මහතාත් ප්‍රේමාත් නිහඬව ඔහු යන දෙස බලා වුණෝයි. මෙතුවක් දවස් පතනිය වුන් දේව කුමාරයෙකු පිටව යන්නක් වැනි හැඟීමක් ඔවුන්ට දැනුනි. කොල්ල කවදරේ? දයාසිරි මහතා දුක්බරහණින් කීවේ. කෙල්ලෝ බලාගන්න හිටපු හොඳම කොල්ල අපට නැති වුණා. සුජාතා කීවේ එතෙක් විලාගේ පපුවේ තිබූ දුක පිට කරමිනි. ප්‍රේමා කෙල්ලෝ සොයාගෙන ගියාය. ඇය උන්නේ ඇඳේ අසාමාන්‍ය ලෙස වැටේ. බේබි, බේබි. නැත, හඬක් නැත. ප්‍රේමාගේ දෑත් වෙවුලන්නට විය. ලොකුණු වුණා. ප්‍රේමා කෑගසුවාය. ඇගේ කෑගසීමට සුජාතාන් දයාසිරි මාතා දුවගෙන ආවේ වේගෙනි. අනේ බේබිට සීයේ නැතිලා වගේ ලොකුණු වුණා. ප්‍රේමා වෙවුලෙමින් කීවේ කෙල්ලව උකුලේ තබාගෙන. අනේ දෙයනි, ඉක්මනට වතුර ටිකක් ගේන්න ප්‍රේමා. දයාසිරි මාතා සුජාතාත් කෙල්ලගේ දෙබස් සිට තෙත දෑත් වලින් ඇගේ කඳුළු මුහුණ පිරිමැද්දෝය. කෙල්ලට සිහි නැතිවෙන්නට ඇත්තේ මේ දුක ඊතරම්ම ඇයට බලපෑ නිසාය. සපෝ දෙනෙත් ඇරියේ දෙනෙත් වල කඳුළු උතුරද්දී. අම්මේ, එයා බයෙන් නිපා මැනික. එයා යන්න මොන ගමනක් ගියේ? සපෝ ප්‍රථම වරට අම්මාගේ සීයාගේ දෙනෙත් දෙස බලාගෙනම උන්නාය. මං එයාට ආදරය කළා සීයේ. ගොඩාක් ආදරේ කළා. කෙල්ලෙක් ජීවිතයේ දෙතුන් වතාවක් මෙහෙම නොකියන බව දයාසිරි මහතා මෙන්ම සුජාතාත් අනේ. කිනකොට තමන්ගේ ආත්මයෙන්ම මෙසේ කිව හැක්කේ එක් වතාවක් පමණි. අපි දන්නවා මැනික. එයා වගේ හොඳ කෙනෙක් මම ආයෙත් කොහෙන් හොයන්න දම්මේ? සුජාතා කිසිවක් නොකිය කෙල්ලගේ සැ පිරිමැද්දාය. අපි ජීවිතේට මුණ දෙමු රත්තරන්. එයා නැතුව ආද පත්ලෙම්ම පැතූ සෙනෙහසක් නොමැති ජීවිතයක් ගැන සිතීම කොතරම් දුෂ්කරද? ජීවිතයට මුණ දෙන්න ඔයාට පුළුවන් චූටි මැනික. දයාසිරි මහතා අමාරුවෙන් කීවේ. එයා අපි ගාව නැති අඩුව ජනින් ලොකු බණ්ඩාරලාට පුරවන්න බෑ සිහියේ. දයාසිරි මහතා කෙල්ලගේ හිසට උඩින් බැලුවේ සුජාතාගේ මුණ දෙසේ. ජීවිතයේ ඇත්ත යථාර්ථය කෙල්ලෝ වේලාසනම තේරුම් ගනිති. කොල්ලට ජීවිතය හදාගන්න ඕනේ නෙමෙනික. ඒත් අම්මේ, එයා තනියම හොඳ මිනිස්සු එක්ක හැමදාම දෙයෝ ඉන්නවා පුතේ. එයා පව්. සපෝගේ දැස් පැලේකින් මින් කඳුලක් ගලාගෙන ආවේ. සුජාතා ගිය සෑහෙන වෙලාවක් කෙල්ලගේ හිස අතගා ඉඳ. අම්මේ, අම්මා දුවත් තනියම මොහොතේ සපෝ දුප්පරහණින් කතා කළාය. කියන්න පුතේ, මම දැන් එයා ඔය යන ගමන යත් එක ගියා නම්. ඒත් එයා මාව ගොඩක් සතුටින් තියයි. මං දන්නවා පුතේ. ඒත් එයා හිම කළේ නෑ. සුජාතා සාගර ගැන හොඳින් දනී.
දවසක මේ ඔක්කොම වෙනස් වෙයි මැනික. එතකල් හිමීට ජීවත් වෙන්න. එයා මේ ඔක්කොටම වඩා හොඳ තැනකට එයි. මං ඒක යාටත් කිව්වා. එන්නම ඕන රත්තරන්. මේ ලෝකේ වටිනාම දේවල් ලැබෙන්න ඕන එයා වගේ අයට. කෙල්ලෝ ගැන කතා කරන්නේ පුදුමාකාර බත්තියකිනි. හැම කෙල්ලෙකුටම එසේ තමන් ආදරය කරන පිරිමියා ගැන භක්තියකින් කතා කළ නොහැක. සබෝ විනාඩි 10ක් පමණ ඇත පතනිය දෙස බලා වුණාය. පතනිය ඇත කෙළවර දුව යන සුදුපාට තිත ඔහු බව ඇය දනි. අසාමාන්‍ය කඳුලක් කමුල් තෙමාගෙන යද්දී සපු අමාරුවෙන් අත ඔසවා ඔහුට අත වැනුවාය. එහෙමම ඇයට හලි තැනුම් ආවේ ජීවිතේ ප්‍රථම වසන්ත කාලයේ උදාවන කොළඳුළු දුබ්බර රසබර ආදර විරහ කාලේ මෙසේ ඇගේ ජීවිතේ උදාවියේ.